Hello guys, සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සතුටින් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ brand new episode එකකට. ඉතින් ඔන්න YouTube එකේ අලුත් feature එකක් ඇවිල්ලා තිනවා. මේක අලුත් කියන්නත් බෑ මේ වෙදිත් ඔයාලා දැකලා ඇති. ඔන්න YouTube එකේ ඇවිල්ලා තිනවා LiveTogether කියලා feature එකක්. මේකෙන් ඔයාලට හැකියාව තියෙනවා. ඔයාලා අපි හිතමු දෙන්නෙක් එකතු වෙලා live එකක් කරනවා කියලා. ලොකු YouTuber කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්, නැත්නම් කවුරු හරි lecture කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ මොනම විදිහකින් දෙන්නෙක් එකතු වෙලා live එකක් කරනවා නම් අපි හිතමු ඔයා කොළඹ ඉන්නවා, ඒ කෙනා ඉන්නේ කැනඩා, ඕස්ට්‍රේලියා මොකක් හරි වෙනත් රටක. නැත්නම් ඔයා කොළඹ ඉන්නෝ, එයා ඉන්නේ වෙනත් ප්‍රදේශයක. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා දෙන්නට දැන් එකතු වෙලා එක වෙලාවේ live එකක් කරන්න පුළුවන්. ඒකෙදි වෙන්නේ live එකේදී cam එක පෙන්නනවා, screen එක දෙකට බෙදිලා එකක් ඔයාගේ face එක, අනිත් එක අනිත් කෙනාගේ face එක විදියට පෙන්නනවා. ඉතින් මේකෙදි තියෙන ලොකුම වාසිය තමයි ඔයාලට කිසිම විදිහකින් professional මට්ටමේ live streaming software එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. normally අපි live stream එකක් කරද්දී අපිට සිද්ධ වෙනවා Streamlab වගේ professional softwares use කරන්න. ඉතින් මෙතනදී එහෙම කිසිම දෙයක් අවශ්‍ය නැහැ. ඔයාට අවශ්‍ය වෙන්නේ ඔයාගේ mobile phone එකයි සහ ඔයාට YouTube channel එකක් තියෙන්න ඕන. ඒ වගේම YouTube application එක තියෙන්න ඕනේ. ඉතින් අපි ටග් ගාලා ඉතින් අපි ටග් ගාලා බලමු කොහොමද මේ process එක කරගන්නේ කියලා. හරි, මුලින්ම කරන්න තියෙන්නේ ඔයාට ඔයාගේ YouTube application එකට යන්න සිද්ධ වෙනවා. ඒකේ ඔයාගේ YouTube channel එකෙන් log වෙලා ඉන්න ඕන අනිවාර්යෙන්ම. ඊට පස්සේ ඔයාට මේ පහත section එකේ බලා ගන්න පුළුවන් plus icon එකක්, මේක select කරන්න. ඊට පස්සේ එන options අතරින් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් go live together කියලා. go live කියන එක වෙනම තියෙනවා. live together කියන එක අලුතෙන් අපිට feature එකක් විදිහට දීලා තියෙනවා. ඉතින් මේක ඔයාට ඇවිල්ලා නැත්නම් wait කරන්න වෙනවා තව ටික දවසක් මේ feature එක ඔයාටත් ලැබෙනකන්. ඉතින් ඔයාට මේ feature එක ලැබිලා තියෙනවා නම් කරන්න තියෙන්නේ මේ option එක select කරන්න. ඒ option එක select කරාට පස්සේ ඔයාට මේ විදිහ interface එකක් එනවා. මේක තමයි normally ඔයා phone එක use කරලා live එකක් දානවා නම් එන interface එක. මෙතනදී ඔයාට සිද්ධ වෙනවා ඔයාට YouTube එකේ live එකට අවශ්‍ය කරන title එකක් තෝරලා දෙන්න. හරි, title එක මේ විදිහට දුන්නට පස්සේ ඔයාට මෙන්න මේ පහත section එකේ බලා ගන්න පුළුවන් අපේ live එක public ද නැත්නම් unlist ද කියන එක තෝරන්න පුළුවන්. unlist කියන option එක තෝරන්න පුළුවන් ඔයාට යම්කිසි විදිහකින් මේක test කරලා බලන්න ඕන නම් ඔන්න unlist දාලා තෝරන්න පුළුවන්. එතකොට මේ live එකේ link එක තියෙන කෙනෙක්ට විතරයි මේ live එක බලන්න පුළුවන්. එහෙම නැතුව live එක බලන්න බෑ. හරි, මම මෙතන unlist කියන එක දානවා. ඔයාට ප්‍රසිද්ධ කරන්න ඕන නම් live එක මෙතන public කියන එක දාන්න. හරි, ඊට පස්සේ ඔයාට මෙතන location එක තෝරන section එකක් තියෙනවා. ඒක ඔයා live එක කරන location එක තෝරලා දෙන්න පුළුවන්. ඊටත් පහතින් ඔයාට audience කියන section එකේ ඔයාලා දන්නවා මෙන්න මේ feature එක නැත්නම් මේ option එක. සාමාන්‍යයෙන් ඔයා YouTube content කරන කෙනෙක් නම් ඔයා දන්නවා මෙන්න මෙතන audience වල තියෙන option එක no it's not made for kids කියන එක මම මෙතන active කරගන්නවා. මේක yes කියන එකට දැම්මොත් අපිට monetization වලදී අපිට limited විදිහට තමයි advertisement වැටෙන්නේ. හරි, ඊට පස්සේ මම මේ විදිහට පහතට scroll කරනවා. scroll කරාට පස්සේ ඔයාට මෙතන more option කියලා එකක් බලා ගන්න පුළුවන්. more option එකෙත් මම පහතට scroll කරාට පස්සේ ඔයාට මෙතන ඔයාගේ live එක schedule කරන්න පුළුවන්. ඒ කියන්නේ යම්කිසි date එකක් time එකක් දාලා මේ වෙලාවට live එක කරනවා කියලා ඔයාට ඒක schedule කරගන්න පුළුවන් අවශ්‍ය නම්. ඊට අමතරව ඔයාට මෙතන advanced settings කියන option එක බලා ගන්න පුළුවන්. එතනදී ඔයාට හැකියාව තියෙනවා මේ live එකට ඔයාගේ audience එකට chat කරන්න පුළුවන්ද, comments enable වෙනවද නැද්ද කියන එක disable කරන්න. ඒක මම නම් normally enable කරලා තියෙන්නේ. ඊට පස්සේ පහතින් බලා ගන්න පුළුවන් මෙතන ඊළඟ option එක active කරාම වෙන්නේ ඔයා channel membership feature එක on කරලා නම් තියෙන්නේ members ලට විතරයි ඔයාට මේ live එකට message කරන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ normal chat එක off කරලා members කියන එක active කරොත් members ලට විතරයි message කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට හැකියාව තියෙනවා මෙතනදී monetization active කරන්න. ඔයාගේ channel එකේ monetization enable වෙලා තියෙනවා නම්, ඒ වගේම තමයි යම් කිසි විදියකින් paid promotion එකක් මේ channel එකේ නැත්නම් මේ live එකේ යනවා නම් ඔයාට මෙන්න මේ option එකත් active කිරීමේ හැකියාව තියෙනවා. හරි, මේ විදිහට හැම setting එකක්ම හදාගෙන ඔයාට කරන්න තියෙන්නේ නැවතත් back වෙන්න මෙතන උඩ back button එක press කරලා. හරි, අපි හැම setting එකක්ම හදාගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ next කියන button එක press කරන්න. ඊට පස්සේ මේ next එකෙන් පස්සේ thumbnail එකක් process කරන්න එනවා. එතනදී ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ live photo එකක් මෙතනට capture කරලා දෙන්න. එහෙමත් නැත්නම් ඔයාට හැකියාව තියෙනවා මෙතන edit icon එක select කරලා upload thumbnail select කරලා ඔයාගේ gallery එකෙන් thumbnail එකක් select කරලා දෙන්න. ඉතින් ඔයාට thumbnail එකක් හදාගෙන ඒක phone එකට දාලා තියාගන්න පුළුවන් නම් ඔයාට හැකියාව තියෙනවා ඒ thumbnail එක upload කරන්න. මම මෙතන මෙන්න මේක දෙනවා. දීලා අපිට පුළුවන් මේක position කරගන්න. ඊට පස්සේ
අපිට ඩන් කරන්න පුළුවන්. ඔන්න දැන් තමයි අපිට අවශ්‍යම කරන වැඩේ සිද්ධ කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේ උඩ සෙක්ෂන් එකේ thumbnail එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන go live together කියන එකේ පොඩි guide එකක් දීලා තියෙනවා. ඔයාට මේ live එකට එකතු කරගන්න පුළුවන් එක්කෙනෙක් කියලා මෙතන note එකක් තියෙනවා. මේ invite link එක through මේ invite link එක හම්බ වෙන ඕනම කෙනෙක්ට මේ live එකට join වෙන්න පුළුවන්. ඒ කියන්නේ එක්කෙනෙක්ට. ඔයා දැනටමත් ඔයා සහ තව කෙනෙක් connect වෙලා ඉන්නව නම් ආයි කෙනෙක්ට මේකට connect වීමේ හැකියාවක් නැහැ කියලා තමයි මෙතන සඳහන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන පහතින් බලා ගන්න පුළුවන් send invite link කියලා option එකක් තියෙනවා. මේක select කරලා ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ messaging app එකක් use කරලා මේ invite link එක send කරන්න. එහෙමත් නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා මෙතන copy invite link කියන button එක press කරලා link එක copy කරගන්න. හරි මම link එක copy කරගෙන ඊට පස්සේ මම යන්නේ මගේ WhatsApp එකට. WhatsApp එකට ගිහිල්ලා මම මේ link එක paste කරනවා මට අවශ්‍ය කෙනාට. ඊට පස්සේ මම මේක send කරනවා. send කරාට පස්සේ එයාට හැකියාව තියෙනවා මේ link එක select කරලා අපේ live එකට join වෙන්න. හරි ඊට පස්සේ මම නැවතත් YouTube application එකට යනවා. ගිහිල්ලා මම මෙතන නැවතත් next කියන button එක press කරනවා. දැන් ඔයාලට පේනවා ඇති අපේ live එක load වෙලා මගේ cam එකෙන් මාව පේන්න ගත්තා. ඒ වගේම තමයි අපිට පුළුවන් ඊළඟ අපේ partner මේ live link එක click කරාට පස්සේ ඒක මෙතනින් accept කරන්න. ඒ වගේම මේ live එකට join වෙන කෙනාට මොන වගේ interface එකක් දෙන්නේ කියන එක පොඩ්ඩක් කතා කරොත් ඒ කෙනාට මම link එක යවුවට පස්සේ ඒ කෙනාටත් මෙන්න මේ විදිහටම link එක appear වෙනවා. ඊට පස්සේ link එක click කරාට පස්සේ එයාව මෙන්න මේ විදිහට window එකකට එනවා. එතනදී එයාගේ webcam එක එයාට preview එකක් බලා ගන්න පුළුවන් lighting සහ අනිත් දේවල් කොහොමද කියලා. ඊට පස්සේ mainly එයාට අපේ details ටික පෙන්නනවා. මේක මොන channel එකෙන්ද ඇවිල්ලා තියෙන request එක සහ host කරන්නේ කවුද සහ මේක schedule කරලා තියෙනවා නම් ඒ dates මොනවාද වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පහතින් join කියලා button එකක් තියෙනවා. මේ join එක select කරාට පස්සේ මේ live එක host කරන කෙනාගේ live එකට නැත්නම් screen එකට මේ guest විදිහට නැත්නම් partner විදිහට එන කෙනාගේ webcam එක appear වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා ඊට පස්සේ ඔයාලගේ cams දෙක මෙතන setup වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ correction බලන්න lighting අඩුපාඩු තියෙනවද එහා පැත්තේ ඉන්න guest ගේ තත්ත්වය මොකක්ද කියලා ඒ ටික පොඩ්ඩක් ඩිස්කස් කරගෙන ඔයාලට පුළුවන් ඊට පස්සේ මෙතන go live කියන option එක press කරන්න. go live එක press කරාට පස්සේ normally ඔයා live එකක් කරන විදිහටම ඔයාට comments වගේ දේවල් වැටෙනවා. ඒ වගේම තමයි ඔයාලා දෙන්නෙක් එකතු වෙලා නම් මේ වැඩේ කරන්නේ ඔයාලගේ discussion එක normally කරගෙන යන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට මේ YouTube එකේ ඇවිල්ලා තියෙන අලුත් feature එක ගොඩක් ප්‍රයෝජනවත් feature එකක් වෙයි. ඒ වගේම තව දේවල් ටිකක් කියන්න ඕන. මේ live stream එක ප්‍රධාන වශයෙන් දෙන්නෙක් අතරින් සිද්ධ වෙන්නේ. ඉතින් මේ live stream එකේ host කවුද නැත්නම් මේ live stream එක අයිති කාටද කියලා ප්‍රශ්නයක් එනවා. ප්‍රධාන වශයෙන්ම මේ කරන live එක අයිති වෙන්නේ live එක host කරන කෙනාට. ඒ කියන්නේ ඔයා නම් invite link එක create කරලා අදාළ partnerට යවන්නේ ඔයාට තමයි ඒ live එක අයිති වෙන්නේ. ඒ වගේම තමයි ඒ live එක අතරතුර ඔයාට යම් කෙනෙක් donate කරනවා නම් මේ හැම දෙයක්ම ඔයාගේ channel එකට තමයි අයිති වෙන්නේ. ඉතින් මේකේ තියෙන වාසිය තමයි අපි හිතුවම අපි ලොකු subscribe count එකක් ලොකු view count එකක් තියෙන attraction එකක් තියෙන character එකක් අපි invite කරගත්තොත් මේ වැඩේට අපේ channel එක grow කරගන්න හොඳ collaboration එකක් create කරගන්න මේ live together කියන feature එක ගොඩක්ම ප්‍රයෝජනයට ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම comment කරන්න ඔයාලා මේ feature එක දැනටමත් use කරලාද තියෙන්නේ සහ මම නොකියපු ඔයාලා දන්න දේවල් තියෙනවද මේ feature එක සම්බන්ධයෙන් හැම දෙයක්ම කතා කරමු. ඒ වගේම තමයි TikTok වගේ platforms Instagram වගේ platforms එක්ක අපි compare කරද්දී මේ live together එක මොනවද මේකේ අප්ඩේට් වෙන්න ඕන මේ හැම දෙයක්ම අපි කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරමු. ඉතින් තවත් අලුත් එපිසෝඩ් එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම සයින් අවුට් වෙනවා. මම ස්ටිෆ් ෆර්නැන්ඩස් ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්. Hari Dayan, nanti show time ibarat. Ya.